බුද්ධාභිවන්දන සකල සත සසරින් මුදන් සම්මා සම්බුදු සරණයි පින්වත් ඔබ හැම දිනාටම මෙත් සදාම් විකාශයේ බාහිර පටිගත කිරීමක් වශයෙන්ුයි කටාණ ශ්‍රී ආනන්දාරම විහාරස්ථාන පරිශ්‍රයේ සිට මේ විශේෂ ධර්ම දේශනාව ලොව පුරා සද්ධර්මයට කැමැති හැම දිනා වෙනුවෙන්ම ඔවුන්ගේ ජීවිත අවබෝධය වෙනුවෙනුත් ධර්ම අවබෝධය වෙනුවෙනුත් මෙත් සිතින් මෙතෙන් පටන් ඔබ වෙනුවෙන් ඒකාත්මික කරන්නේ කටාණ ශ්‍රී ආනන්දාරම විහාරස්ථාන පරිශ්‍රයේ සිට ඔබ වෙනුවෙන් ගෙන එන මෙම ධර්ම දේශනාව වෙනුවෙන් සදැහැති දායකත්වය ලබා ගත්තා කටාණ දිල්ගස්හන්දිය කාංචනා ෆුඩ් සෙන්ටර් අධිපතිතුමන් කාංචන ජයවර්ධන මහතා ප්‍රධාන පවුලේ පින්වත් සියලු දෙනා සුපින්නතුන් අරමුණු වශයෙන් සිහිපත් කරනවා විශේෂයෙන්ම කටාණ දිල්ගස්හන්දිය කාංචනා ෆුඩ් සෙන්ටර් අධිපතිතුමන් කාංචන ජයවර්ධන මහත්මාගේ පින්වත් ජන්මදිනයේ නිමිත්තෙනුයි මේ විශේෂ ධර්ම දානමය පින්කමක් හැටියට මේ ධර්ම දේශනාව අප සිද්ධ කරනු ලබන්නේ ඉතාම ගෞරවයෙන් নমස්කාර පුරකෝ අපි ආරාධනා කළා මෙම සද්ධර්ම දේශනාව ලෝපුරා සියලු දනන්ගේ ජීවිතාවදී වෙනුවෙන් සද්ධර්ම දේශනාව දේශනා කරන්නට කොට්ටකච්චිය කුඩා කිවුල Siri Upali ධර්මාශ්‍රමාධිපති ත්‍රිපිටකාචාර්ය ත්‍රිපිටක විශාරද අභිධර්ම බහනක සද්ධර්ම විශාරද විචිත්‍ර ධර්මදේශක අතිපූජනීය අවසරයි නම් සිහිපත් කරන්නට ආනමඩුව බඩල්ගම විපුලසිරි පින්වත් ස්වාමීන් වහන්සේට අප උන්වහන්සේව සාදුකාර හඬනම්වා දෙපා නැමෙද පිළිකෙන සිටිමු සාදු සාතු සාතු සුපිනතුනි සද්ධර්ම දේශනාව ආරම්භ කිරීමට පෙර ආතුව පින ස්වාමීන් වහන්සේ වෙනුවෙන් දැහත් ආරාධනා කරන්නටයි සිද්ධ කරන්නට දැන් සූදානමින් සිටින්නේ ඒ වෙනුවෙන් සදැහැති දායකත්වයේ ලබාගත් ඒ සුපිනත් මහත්මාටයි මේ සිහිපත් කිරීම සිද්ධ කරන්නේ ඉන්නතුරුව ගරුණීය පින්වන්ත ස්වාමින් වහන්සේට ඉතාම নমස්කාර පුරක අපි ආරාධනා කරනවා මෙම ධර්ම දේශනාව අප කෙරෙහි ලෝක සත්‍ය කෙරෙහි උතුම් මනුකම්පාවෙන් යුක්තව දේශනා කරන්නට අවසරයි පින්වත් ස්වාමින් වහන්ස පින්වත් සියලු දෙනාම තැම්පත් වෙලා සංසම් වෙලා මේ මහා විශ්ව ධාතුවට පහළ වේ වදාළ මහා කරුණාවේද මහා ප්‍රඥාවේද ප්‍රතිමුක්තියක් වූ අනන්ත ප්‍රමාණ ලෞතර පුදුමයන්හි ගුණාකරයවට වරපත් වූ අසමම සමම අනන්ත ප්‍රමාණයේ භාග්‍යවත් පියාණන් වහන්සේට මගේ හදපත් වලින් නැත නමස්කාර කරනවා මාගේ නමස්කාරයේ දේව කියන හේනෙහි යුක්තව ධර්ම ශ්‍රවණයෙන් පෙර තුන් තාවක් නමස්කාරය කියන්නේ දේවතරණයයි සමමන්ත චක්කවාලේසු අත්නත්‍රා ගච්ඡන්තු දේවතා සදන්තමං මුනි රාජස් සුනන්තු සකල මොක්කදං ධම්ම සවන කාලෝ අයං බදන්තා ධම්ම සවන කාලෝ අයං බදන්තා ධම්ම සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්ම
බුදුන්දස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස භාසයානුකෝභන්ති යාසාවච්ච පරේසා අප්පියාමනාපති මේ උතුම් විහාරස්ථානය ශ්‍රී ආනන්දාරාම විහාරස්ථානයෙහි අති ගෞරවනීය විහාරාධිපති ශ්‍රී ලංකා අමරමර මහානිකායේ අඹගලපිටිය පාර්ශ්වයෙහි නායක ස්ථිරයන් වහන්සේ අවසරයි ලැබියන්නට සදාවන්දනීය අති පූජනීය පූජ්‍යතුරන් වී ආනන්ද තිස්ස නායක ස්ථිරයන් වහන්සේගේ නිබ්බාන වහන්සේගේ දෙපාපිය මනසින් සිත නමස්කාර කරමින් අවසර ඉල්ලාගෙනවා ධර්මානුශාසනාව කරන්නට ශ්‍රද්ධාවන්ත කාරුණික ගුණබර පින්වත්නි දේශනාව ආරම්භ කරන මොහොතේදීම ඔබ හිතට අධිෂ්ඨානයක් ඇති කරගන්න මේ දේශනාව ආරම්භ කර තැන පටන් දේශනාව අවසන් කරන මොහොත දක්වාම හරියට සමාධියකට සමවැදෙන කෙනෙක් වගේ වෙන මොනවාත් ගැන හිතන්නේ නැතිව වෙන කිසිම දෙයකට අවධානය යොමු කරන්නේ නැතිව භාවනානුයෝගී යෝගාවචරයෙක් වගේ ඇහෙන බන පදයක් පදයක් පාසා හොඳට නුවණින් කල්පනා කරමින් මේ දේශනාව අනුතුරු මහා කුසලයක් සිද්ධ පරිද්දෙන් මම ශ්‍රවණය කරනවා කියන අදිෂ්ඨානය හිතට ඇති කරගෙන ඒ අදිෂ්ඨානය සබ්දංග සාදු භවත්වලා තැන්පත් වෙන්න. දේශනාව ධර්ම දේශනාවක් වන්නට අප දේශනා කළ යුතුය බුදුරජාණන් වහන්සේගේම ධර්මයයි. ලෞතර බුදුරජාණන් වහන්සේ ජීවමාන සිටි යුගයේ දේශනා කළ දේශනාවක් හෝ බුදුරජාණන් වහන්සේ දේශනා කළ දේශනාවක් නෙමෙයි නම් මහරහතන් වහන්සේ කෙනෙක් මහරහත් තෙරණින් වහන්සේ කෙනෙක් අනාගාමී උපාසිකාවක් අනාගාමී උපාසක කෙනෙක් බුදුරජාණන් වහන්සේ විසින් අනුමත කළ ත්‍රිපිටකයේ තුල අන්තර්ගත දේශනාවක් නම් අප දේශනා කරන්නේ ඒක ධර්ම දේශනාවක්. එසේ නොවන තම තමන්ට ධර්මයයි කියලා හිතන දේවල් දේශනා කිරීම පින්වත්නි ධර්ම දේශනාවක් බවට පත්වන්නේ නැහැ. එනිසා අද දවසේදී අපි බලාපොරොත්තු වන්නේ ලෞතර බුදුරජාණන් වහන්සේ විසින්ම දේශනා කළ උතුම් ධර්ම දේශනාවක් ඔබ කෙරෙහි අනුකම්පාවෙන් දේශනා කරන්න. එනිසා කිසිම සැකයක් නැතිව මේ ඉතාම පැහැදිලි උතුම් බුදුරජාණන් වහන්සේගේ ධර්මයයි කියලා ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් ඔබට ශ්‍රවණය කරනවා. මම මාතෘකාවට තබාගත් පාඩය මම දේශනා කරන සූත්‍ර දේශනාව තුල තියෙන පාඩය. ඔබ දන්නවා ත්‍රිපිටකය කියලා ගත්තහම සූත්‍ර පිටකය, විනය පිටකය, අභිධර්ම පිටකය කියලා පිටක තුනක්. එයින් සූත්‍ර පිටකය අරගහම දීඝනිකාය, මජ්ක්‍ධිමනිකාය, සංයුක්තනිකාය, ආයුත්තරනිකාය, උද්දකනිකාය කියලා නිකාය ගාය ගන්න පහයි. එයින් මජ්ක්‍ධිමනිකාය මධ්‍යම ප්‍රමාණයේ සූත්‍ර ඇතුළත්
කොටස විදිහට ගණන් ගන්නවා. සූත්‍ර දේශනා 151ක් ඇතුළත් මූල පඤ්ඤාසකය, මජ්ඣිම පඤ්ඤාසකය, උපරි පඤ්ඤාසකය කියලා කොටස් තුනකට බෙදෙනවා. එයින් මජ්ඣිම පඤ්ඤාසකයේ ගහපති වර්ගයේ 8 සූත්‍රය තමයි අද දවසේදී ඔබට දේශනා කරන්නට අපි තෝරගත්තේ. අභයරාජමාන සූත්‍රය. පින්වත්නි, ලෞතර බුදුරජාණන් වහන්සේ වැඩ සිටින යුගයේ ඔබ දන්නා තමන් බුදු වෙලා ඉලා කියාගත්තු විවිධ පිරිස සිටියා. දැන් මේ කාලේට ඒක බොහෝම වටිනවා. තමන් බුදු වෙලා ඉලා කියාගත්තු විවිධ පිරිස ලෝකේ විවිධ මතවාද සත්‍ය ධර්ම කියලා ප්‍රචාරය කරමින් සිටියා. බුදුරජාණන් වහන්සේ ජීවමානවන ලෝකයේ සිටියදී පවා බුදුරජාණන් වහන්සේගේ ධර්මයට නැඹුරු නොවි බොරුකාරයන්ගේ ධර්මයට නැඹුරු පිණිස විශාල වශයෙන් ලෝකේ හිටියා. පින්වත්නි, එහෙම කියද්දී මට මතක් වෙනවා එක අවස්ථාවක්. ඔබ දන්නවා අර බමුණේ බුදුරජාණන් වහන්සේ පිඬුසිඟා වඩින වෙලාවේ කුඹුරේ බොහෝම සතුටින් පිරිසත් එක්ක එකතු වෙලා අර කුඹුරේ වැඩ කරපු පිරිසට කිරිබත් බෙදමින් හිටියා. බුදුරජාණන් වහන්සේ ඈතින් වැඩම කරනවා දැක්කහම මේ බමුණා බුදුරජාණන් වහන්සේ පිළිබඳව බොහොම ද්වේෂයක් ඇති කරගත්තා. ඇති කරගෙන කෑ ගහලා කිව්වා, මොණ්ඩකය ඔතනම නතර වෙන්න, වසලය ඔතනම නතර වෙන්න, ශ්‍රමණය ඔතනම නතර වෙන්න, මම හානවා, සීසානවා, වපුරනවා, ගොවිතැන් කරනවා, ධාන්‍ය අස්වනු නෙලලා මම ආහාර ගන්නවා, යන්න ඔබත් ගිහිල්ලා වපුරන්න, සීසාන්න, ඒ ගොවිතැන් කටයුතු කරන්න, ඒ කටයුතු කරලා ඔබත් වළඳන්න කිව්වා. දැන් මේ කාලේ අපිට නිතර අහන්න ලැබෙනවනේ ඔක. හදාගෙන වවාගෙන කන්න කියලා කියනවා. දැන් මම කිව්වේ කන්න කියලා. සමහර වෙලාවට ඊට වැඩිය සැර වචනකින් අහන්න ලැබෙනවා. සමහර වෙලාවට සිවුරු දරාගෙන ඉන්න කට්ටිය කියනවා, අනුන්ගෙන් යැපෙන්න එපා, යන්න ගිහිල්ලා වවාගෙන කන්න මම වගේ කියලා. සමහර වෙලාවට ඒ අය රහතන් වහන්සේලා විදිහට ලෝකෙ පෙනී ඉන්නවා. සමහර වෙලාවට මමයි බුදුන් කියලා බුදු කෙනෙක් විදිහට පෙනී ඉන්නවා. හැබැයි ලෝකෙ සැබෑවටම පහළ වෙච්ච ලෞතර බුදුරජාණන් වහන්සේ එදායේ බමුණට කියනවා, බමුණ මමත් වපුරනවා, මමත් සීසානවා, මමත් වපුරලා සීසාලා තමයි වලඳන්න කියලා කිව්වා. බමුණට හරි ප්‍රශ්නයක්. කවදාවත් බුදුරජාණන් වහන්සේ ගාව නගුලක් තියෙනවා දැකලා නැහැ. කවදාවත් බුදුරජාණන් වහන්සේ ගාව සීවැලක් කෙවිතක් තියෙනවා දැකලා නැහැ. කවදාවත් බුදුරජාණන් වහන්සේ ගාව හරක් බානක් ඉන්නවා දැකලා නැහැ. බුදුරජාණන් වහන්සේ කවදාවත් සීසානම මෙයා දැකලා නැහැ. මෙයාට ඕන වුණේ නිඳා කරන්න. එයා බමුණෙක්, එයා බෞද්ධෙක් නෙමෙයි. ගිහිල්ලා සීසාලා වපුරගෙන කන්නයි කිව්වා, එන්න එපා කිව්වා පිඬුසිඟා. බුදුරජාණන් වහන්සේ කොහොමද කිව්වේ? බමුණ හත්ති කෝ සීවැල කෝ කෙවිත කෝ සීසෑම කෝ කුඹුර. බුදුරජාණන් වහන්සේ දා දේශනා කළේ, සද්ධා බීජං තපෝ වුට්ටි පඤ්ඤා මේ යුග නංගල හිරිසා මනෝ යොක්ඛං. ඔය විදිහට දේශනා කළා. ඒ එතනදී බුදුරජාණන් වහන්සේ පෙන්වෙ මොකක්ද? බුදුවරු, රහතන් වහන්සේලා, ශ්‍රමණයෝ වවාගෙන වගා කරගෙන කන පිරිසක් නෙමෙයි. බුදුවරු, ශ්‍රමණයන් වහන්සේලා, රහතන් වහන්සේලා මේ ලෝකේ මොනවද වගා කරන්නේ? ශ්‍රද්ධාව වපුරවනවා. ශ්‍රද්ධාව තමයි පින්වත්නි බුදුවරු මේ ලෝකෙට වපුරවන බීජය, සද්ධා බීජය.
තපස තමයි මේ ලෝකේ වැස්ස. අර ශ්‍රද්ධාව තවදුරටත් පැල කරන්න උපකාරී වන දෙයයි. සීසෑම සඳහා උපකාරී වෙන බිම සකස් කරන්නේ මොකෙන්ද? ප්‍රඥාවෙන්, විදර්ශනාවෙන්. අන්න සැබෑ බුදුවරු කරපු දේශනාව. සැබෑ බුදුවරුම අඳුනගත්තහම බොරු බුදුවරු අඳුනගන්න ලේසි. සැබෑ බුදුවරුන්ගේ දේශනාව තුළ තියෙන සත්‍ය තේරෙද්දී කවුරු මොන දේශනාව කළා අපිට තේරුම් ගන්න පුළුවන් වෙනවා මේක ධර්මයට විනයට ගැලපෙන්නේ නැහැ කියලා. ධර්මයට විනයට ගැලපෙනවා නම් විතරයි පින්වත්නි බුද්ධ දේශනාවක් ධර්ම දේශනාවක් බවට ඒ දේශනාවපත් වෙන්නේ. මේවා අපි තේරුම් ගන්න ඕනේ. තේරුම් අරගෙන තමයි ධර්ම ශ්‍රවණය කරන්න ඕනේ, ධර්ම මාර්ගයේ ගමන් කරන්න ඕනේ. ඉතින් ඔය නිගණ්ඨනාත පුත්ත කියලා කෙනෙක් හිටියානේ. පුතාලතලා ඉගෙන ගන්නවා, සත්සාත්තුරුවරුන් ගැන ඉගෙන ගන්නවා. නිගණ්ඨනාත පුත්ත එතුමා ලෞතර බුදු කෙනෙක් කියලා තමයි පෙනෙන්නේ. මේ බුද්ධ ශාසනයේ ආශ්චර්යමත් කාරණයක් පිළිබඳව දේශනා වෙනවා. ලෞතර බුදුරජාණන් වහන්සේ සමීපයට තමන් බුදු වුණා කියලා බොරු කියාගෙන කෙනෙක්ට එන්න බෑ. මේක හරි විශේෂ අවස්ථාවක්, ආශ්චර්යමත් කරුණක්. තමන් බුදු වෙලයි කියලා හිතාගෙන බොරු කියාගෙන ඒ දෘෂ්ටිය අත අරින්නේ නැතිව ලෞතර බුදුරජාණන් වහන්සේ ළඟට බුදු නොවුණු බොරුකාරයෙක් ආවොත් එහෙම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එක්කෝ ඔහුගේ හිස සත්කඩකට පැලිලා යනවා, නැත්නම් ඔහුගේ හිස තල් තැරියෙන් ගැලවුණු තල් ගෙඩියක් වගේ බිමට වැටෙනවා. ඉතින් කවදාවත්ම නිගණ්ඨනාත පුත්ත, එහෙම නැත්නම් ජෛන මහාවීරතුමා ලෞතර බුදුරජාණන් වහන්සේව මොහුනට මොහුන හමු වෙලා නැහැ. බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න විහාරයටවත් ගිහිල්ලා නැහැ. හැබැයි එතුමාට බුදුරජාණන් වහන්සේත් සමග ගැටලුවක් තිබ්බා. ඔබ දන්නා ත්‍රිපිටකය නිතර ආශ්‍රය කරන කියවන අය විදිහට එක වතාවකදී උපාලි කියලා ගෘහපතියෙක්ව අවුස්සලා අවුස්සලා වාද කරන්න යවුවා. ඔය විදිහට අවස්ථා කීපයකදීම පින්වත්නි මෙහෙම පිරිස අවුස්සලා වාද කරන්න යවනවා. හැබැයි කිසිම වෙලාවක බුදුරජාණන් වහන්සේගේ පියුමක් බඳු මුව කමල ඉදිරියටවත් යන්නේ මේ නිගණ්ඨනාත පුත්තට හැකියාවක් ලැබුණේ නැහැ. ඉතින් දවසක් ඔබ දන්නවා බිම්බිසාර රජතුමාගේ කුමාරවරු පුතාලා හිටියා කියප දෙනේ. ඒ අතරේ ප්‍රසිද්ධම කෙනා තමයි අජාසත්. අජාසත් විසින්නේ බිම්බිසාර රජතුමාව මරණයට පත් කළේ අවසානයේදී. හැබැයි තව පුතෙක් හිටියා, එතුමට අපි කියනවා අභය රාජකුමාරයා. මේ අභයරාජ කුමාරයා නිගණ්ඨ ආගමට බොහොම පැහැදලා හිටියා. දැන් ජීවමාන ලෞතර බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේදීම බුදුරජාණන් වහන්සේ මුණ ගැහුවේ නැහැ. ගියේ නිතරම නිගණ්ඨනාත පුත්ත හම්බෙන්න. නිගණ්ඨනාත පුත්ත හම්බෙන්න ගිහිල්ලා නිගණ්ඨනාත පුත්තට වන්දනා කරලා එක පැත්තකින් ඉන්න ඉඳගෙන ගියා. නිගණ්ඨනාත පුත්ත කල්පනා කළා අපේ රාජකුමාරයා හරි බුද්ධිමත් කෙනෙක්. මෙයාව යොදවලා කොහොම හරි ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේව පරද්දන්න ඕනේ. දැන් ඔන්න සැලැස්ම. මේ පෙරදවීම සඳහා වාදේ කිරීම සඳහා නිගණ්ඨනාත පුත්ත මාස 4ක් සූදානම් වුණා. කල්පනා කරලා කල්පනා කරලා හිතලා හිතලා සැලසුම් කරලා වාදයක් හැදුවා. එහෙම වාදයක් හදලා අබේරාජ කුමාරයා මේකට සුදුසුයි කියලා හිතුවා. එහෙම හිතලා එනකන් ඉඳලා අබේරාජ කුමාරයාට කිව්වා, අබේරාජ කුමාරය ඔබ යන්න ගිහිල්ලා ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ දෙක වාද කරන්න. අබේරාජ කුමාරයා අහනවා, ස්වාමීනි
මේ තරම් ඍදි බල සම්පන්න මේ තරම් අනුභව ඇති ශ්‍රමණ බව ගෞතමයන් වහන්සේ එක්ක මං කොහොමද වාද කරන්නේ? මෙච්චර පිරිසි බලයක් තියෙනවා, මෙච්චර හැකියාවක් තියෙනවා, මෙච්චර ඍදියක් තියෙනවා, මං කොහොමද ශ්‍රමණ බව ගෞතමයන් එක්ක වාද කරන්නේ? එතකොට නිගණ්ඨනාථ පුත්ත කියනවා, ඔබ කලබල වෙන්න අවශ්‍ය නැහැ, මම ඒකේ සලස්ම දෙන්න. ඔබ ගිහිල්ලා අහන්න මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. මොකද්ද ප්‍රශ්නේ? මම මාත්‍රිකාවට තියාගත්තේ ඒක. බාසෙයානුඛෝ බන්තේ යාසා වාචා පරේසං අප්පියා අමනාපාති. පරේසං අන්‍යන්ට, අප්පියා අමනාපා අප්‍රිය වූ අමනාපෝ අනිත්‍ය අහන්න කැමති නැති අප්‍රිය වචන. බාසෙයානුඛෝ බන්තේ ස්වාමීනි, ඔබ වහන්සේ වූවා කියනවා ස්වාමීනි, ඔබ වහන්සේ අන් අයට අහන්න අකමැති අප්‍රිය මනාප වචන කියනවාද? මේ ප්‍රශ්නේ අහන්න. යම් විදිහකින් ශ්‍රමණ බවක් ගෞතමයන් වහන්සේ කීවොත් ඔව් මම අප්‍රිය මනාප වචන කියනවා. එතකොට අබේරාජ කුමාරයෝ ඔබ කියන්නේ, ඉතින් ඔබ වහන්සේ බුදු කෙනෙක් වෙලා අප්‍රියමනාප වචන කියනවා, පෘථග්ජනයෙක් මේ ලෝකේ ධර්මයක් දන්නේ නැති අසත්පුරුෂයෙක් අප්‍රියමනාප වචන කියනවා, ඔබ වහන්සේගේ පෘථග්ජනයන්ගේ වෙනස මොකක්ද? නින්දා කරන්න බැරි වෙලාවත් ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ කීවේ නැත්නම් කිව්වොත් මෙහෙම මම කියන්නේ නැහැ කියලා, මම අනුන්ට අප්‍රිය අමනාප වචන කියන්නේ නැහැ කියලා කිව්වොත්, එතකොට ඔබ මෙහෙම කියන්න කොහොමද? දේවදත්ත තෙමේ අපායේ උපදින්නේ කි? දේවදත්ත තෙමේ මහා කල්පයක් නිරයේ සිටින්නේ කි? දේවදත්ත තෙමේ බුදුවරු දහසක් ලෝකේ පහළ වුණත් එකවර ගලවා ගන්න බැරි කෙනෙක් කියලා ඔබ වහන්සේ කිව්වේ නැද්ද? ඒ වචන ටික ඇහුණහම දේවදත්ත හාමුදුරුවෝ අමනාප වුණේ නැද්ද? දේවදත්ත හාමුදුරුවන්ගේ හිතේ ද්වේෂයක් ඇති වුණේ නැද්ද? එතකොට ශ්‍රමණ බවත් ගෞතමයන් පරදිනවා. දැන් අබේරාජ කුමාරය ඔබ ගිහිල්ලා මෙහෙම ප්‍රශ්න කරපුවාම ඒක හරියට මනුස්සයෙක්ගේ උගුරේ යකඩ වලින් හදපු කුරුසයක් කතිරයක් හිර වුණා වගේ. ගිලින්නත් බෑ, වමාරන්නත් බෑ. මහා පීඩාවකට පත් වෙනවා ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ. අබේරාජ කුමාරයාට හරි සතුටු යැත්තනේ නම් කොයි පැත්තෙන් කොයි උත්තරේ දුන්නත් මන් දෙනවා. ඒ ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේට අබේරාජ කුමාරය නුඹ වාදාරෝපණය කළා කියලා මහා කීර්තියක් ඔබට ලැබෙනවා, මහා ප්‍රසිද්ධියක් ඔබට ලැබෙනවා, ඔබට මිනිස්සු ප්‍රශංසා කරන්න ගන්නවා. බලන්න කොච්චර වටිනවද? අබේරාජ කුමාරයා තීරණය කළා මට හොඳ අවස්ථාවක්, මිනිස්සු සමහරු කැමති ප්‍රසිද්ධ වෙන්න, සමහර මිනිස්සු කැමති ජනප්‍රිය වෙන්න, කවුරු මා පිළිබඳව දැන ගනිත්වා කියලා ලාමක මිනිස්සුන්ගේ හිතේතුලේ ඇති වෙනවා අදහසක්. ඉතින් අබේරාජ කුමාරයාත් හරි ලාමක කෙනෙක්නේ, ධර්මයට ඇවිල්ලා නැහැ. ඒ නිසා අබේරාජ කුමාරයාගේ හිතෙත් ඇති වුණා මට ප්‍රසිද්ධ වෙන්න පුළුවන්. එහෙම කියලා කල්පනා කරලා ගියා බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න. බුදුරජාණන් වහන්සේව මුණ ගැහෙන්න ගිහිල්ලා පිනවත්නේ, බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න තැනට ගිහිල්ලා වන්දනා කරලා පැත්තකින් ඉඳගෙන කල්පනා කළා, භාග්‍යවතුන් වහන්සේට වාදාරෝපණය කරන්න මේක වෙලාව නෙමෙයි. මොකද එතුමා අහස බැලුවා, අහස බලද්දී ඉර බැහැගෙන යනවා. හවස් කාලේ වාදේ දිගින් දිගට ගියොත් කාලය නැහැ. එනිසා වාදාරෝපණය කරන්න හොඳ වෙලාව නෙමෙයි කියලා කල්පනා කරලා ආරාධනාවක් කළා. ස්වාමීනි, භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ සිව්වැණියා කොටගෙන මගේ නිවසේ දාන්නට වැඩිනවා. මොකද ඒක කතාව.
ඔබ වහන්සේ සිව්වැනියා කොටගෙන කියන්නේ ඔබ වහන්සේ තව හාමුදුරුවරු තුන් දෙනෙකුයි විතරයි. වෙන කවුරුත් එපා. ගෙදර දාන්නට වැඩිවයි. ඉතින් අපේ රාජකුමාරයා මාලිගාවට ගියා. ගිහිල්ලා දානේ පිළියෙල කළා. දානේ පිළියෙල කරලා පසුදා උදෑසන පින්වත්නේ බුදුරජාණන් වහන්සේට දැනුම් දුන්න. බුදුරජාණන් වහන්සේ දැන් ඔන්න භික්ෂුන් වහන්සේලා තුන් දෙනෙක් සමග අපේ රාජකුමාරයාගේ ගෙදරට මාලිගාවට වැඩම කරා. බොහෝම ගෞරවයෙන් දානේ පිළිගැන්වුවා. මොකද රාජ්‍ය සම්මාන ලැබපු, රාජ්‍යයෙන් පිදුම් ලැබපු උත්තම ශ්‍රමණයන් වහන්සේ නම. ඉතින් දානේ පිළිගන්වලා ඉවර වෙලා පුංචි ආසනයක් අරගෙන පැත්තකින් තියාගෙන ඉඳගත්තා. ඉඳගෙන පින්වත්නි, තමන්ගේ පොඩි ළමයෙක් හිටියා, කුඩා දරුවෙක්, එයාවත් තියාගත්ත ඔඩොක්කුවේ. අටුවාවේ කියනවා පින්වත්නි, මේකත් කපටිකමක් කියලා. බැරි වෙලාවත් වාදේ පෙරදීගෙන ආවොත් ළමයාව කුණිත්තනවා. ළමයාව කුණිත්තපුවාම ළමයා අඬනවා. ළමයා අඬද්දී කොමේ ළමයා අඬනවානේ කියලා නැගිටලා යන්න පුළුවන්. එහෙම එහෙම තියාගෙන ළමයාව ඔඩොක්කුවේ තියාගත්තා කියනවා. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේගෙන් බොහෝම ලඟ වෙලා පැහැදිලිව මෙයා අහනවා, ස්වාමීනි, ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ ඔබ වහන්සේ මෙන්න මෙහෙම වචන ප්‍රකාශ කරනවද? මොනවාද? පරේසං අප්‍යාමනාපා, අන්‍යයන්ට අහන්න කැමැති, අන්‍යයන් අහන්න කැමැති නැති අප්‍රිය අමනාප වචන ඔබ වහන්සේ දේශනා කරනවද කියලා ඇහුවා. දැන් ඉතින් උත්තර දෙකයිනේ දෙන්න තියෙන්නේ. එකක් තමයි දේශනා කරනවා, එහෙම කිව්වත් පැටලෙනවා. අනික දේශනා කරන්නේ නැහැ, එහෙම කිව්වොත් බොරුවක් කිව්වා කියලා නිඳාව පුතක් යනවා. ලෞතර බුදුරජාණන් වහන්සේ එක පාරටම මෙහෙම දේශනා කරනවා, අබේ රාජකුමාරය, ඕකට තනි වචනයකින් උත්තර දෙන්න බැහැ කියනවා. ඕක ටිකක් විස්තර කරලා කියන්න ඕනේ කියලා. එහෙම කියපු ගමම පින්වත්නි, අබේ රාජකුමාරයා කියනවා, ස්වාමීනි, නිගණ්ඨයන් ඇසුණා. ස්වාමීනි, නිගණ්ඨයෝ වෙනසුණා කියනවා. එතකොට බුදුරජාණන් වහන්සේ අහනවා, අබේ රාජකුමාරය, ඇයි මේ ඔබ නිගණ්ඨයෝ නැසුණා, නිගණ්ඨයෝ වෙනසුණා කියලා කියන්නේ? ආන් එතකොට කියනවා, ස්වාමීනි, මම මේ මගේ ප්‍රශ්නයක් නෙමෙයි ඇහුවේ. මම ඊයේ නිගණ්ඨනාත පුත්ත හම්බෙන්න ගියා. නිගණ්ඨනාත පුත්ත කිව්වා ඔබ වහන්සේට වාදාරෝපණය කරන්න මට යන්න කියලා. මං එතකොට කිව්වා, මම කොහොමද ඔබ වහන්සේ වගේ එරදිමත් බලවත් කීර්තිමත් කෙනෙක් එක්ක වාද කරන්නේ? එතකොට මට මේ ප්‍රශ්න කියලා දෙන්න. ඔබ වහන්සේ බැරි වෙලාවත් කිව්වොත් මං අප්‍රිය අමනාප වචන කියන්නේ නැහැ කියලා. දේවදත්ත හාමුදුරුවෝ නිරය උපදිනවා, බුදුවරු දහසකටවත් ගලවන්න බෑ කියලා ඔබ වහන්සේ කිව්වහම, ඒක දේවදත්ත හාමුදුරුවෝ කැමති වචනයක් නෙමෙයිනි, ප්‍රිය වචනයක් නෙමෙයිනි, අප්‍රියයිනි, අමනාපයිනි කිපුණනේ, තරහ ගත්තනේ, චෝදනා කරන්න කිව්වා. නෑ, අප්‍රිය මනාප වචන කියනවා කියලා කිව්වොත් එහෙම ඔබ වහන්සේගේ මේ සාමාන්‍ය ලෝකයේ අසප්පුරුෂ පෘථග්ජනයන්ගේ කෝ කිසි වෙනසක් නැහැ නේ කියන්න කිව්වා. හැබැයි ස්වාමීන් වහන්ස, භාග්‍යවතුන් වහන්ස, ශ්‍රමණයන් වහන්ස, ඔබ වහන්සේගේ මම ප්‍රශ්නය අහපු ගමන්ම ඔබ වහන්සේ කිව්වේ, ඕකට කෙලින් තනි පිළිතුරක් දෙන්න බෑ, ඕක බෙදා වෙන් කරලා විස්තර කරලා උත්තර දෙන්න ඕන එකක් කිව්වා. එතනින්ම නිගණ්ඨය වෙනසනා කිව්වා. බලන්න, ලෞතර බුදු කෙනෙක්ගේ තියෙන බුද්ධ ඥානය, ලෞතර බුදු කෙනෙක්ට යොමු කරන්න මේ ප්‍රශ්නය අහන්න මාස 4ක් දත කාගෙන මහන්සි වුණානේ නිගණ්ඨනාත පුත්ත. අහන සැනින් ප්‍රශ්නේ විසඳලා ඉවරයි. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ අහනවා මෙන්න මෙහෙම දෙයක්. දැන් අබේ රාජකුමාරයාගේ ඔඩොක්කුවේ ඉන්නේ කවුද? පොඩි කුමාරයෙක්, අබේ රාජකුමාරයාගේ පුතේ. අබේ රාජකුමාරයාගෙන් අහනවා භාග්‍යවතුන් වහන්සේ, අබේ රාජකුමාරය,
ඔබේ ඔය උකුලේ ඉන්න දරුවා ගැන හිතන්න. ඔබේ ඔය උකුලේ ඉන්න දරුවා ඔබේ ප්‍රමාදයකින් ගල් කැටයක් හරි ලී කෑල්ලක් හරි කටේ දාගන්න. ඒක ගිහිල්ලා උගුරේ හිර වෙනවා. හිර වෙලා යාට ගිරින්නත් බෑ, වමාරන්නත් බෑ. මොකද කරන්නේ? ස්වාමීනි, මම කොහොම හරි ඒක එළියට ගන්න. සාමාන්‍ය විදිහට මට ඒක එළියට ගන්න බැරි නම්, ස්වභාවික ක්‍රමයට මට ඒක එළියට ගන්න බැරි නම්, මං ඒ දරුවව පාතට නමලා උරහිස හරියෙන් බෙල්ල හරියෙන් තද කරලා අල්ලගෙන හිස තද කරගෙන කෑ ගහද්දි අඬද්දි ලේ වැගිරෙද්දි උගුරට අත දාලා ඒ ලී කෑල්ල හරි ගල් කැටේ හරි එළියට ගන්නවා. ස්වාමීනි, ඇයි කියනවා නම් මම මේ පුතාට ගොඩක් ආදරෙයි. මට මේ පුතා ගැන ලොකු සෙනෙහසක් තියෙනවා, ලොකු බැඳීමක් තියෙනවා, ආදරයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, අපේ රාජ කුමාරේ, මටත් මේ විශ්වයේ ඉන්න දෙවියන් ගැන, මිනිසුන් ගැන, සත්වයන් ගැන පුදුම අනුකම්පාවක් තියෙනවා, පුදුම කරුණාවක් තියෙනවා. ඔවුන්ගේ යහපත ගැන පුදුම හැඟීමක් තියෙනවා. ඒ නිසා මේ ලෝකේ වචන වර්ග තියෙනවා විවිධාකාර. මම දේශනා කරන්නේ මෙන්න මේ වචන විතරයි කියලා දේශනා කරන්න පටන් ගන්නවා. මේ ලෝකේ තියෙන පින්වත්නි, අභූතයි අසත්‍යයි සමහර වචන. අභූතයි වෙච්ච දේවල් නෙමෙයි, අසත්‍යයි සත්‍ය දේවල් නෙමෙයි. අනත්ත සංහිතයි අහන කෙනාගේ අර්ථයේ පිණිස යහපත පිණිස හේතු වෙන්නේ නැහැ. ඒ වගේම එව්ව එහෙත් අමනාපයි, කනට කටෝරයි, ප්‍රියමනාප නැහැ. අබේ රාජ කුමාරේ, මම මේ ලෝකේ හැම වචන ප්‍රකාශ කරන්නේ නැහැ. අබේ රාජ කුමාරේ, මේ ලෝකේ තියෙනවා භූතයි සත්‍යයි වෙච්ච දේවල්, ඒ වගේම ඇත්ත. හැබැයි අනත්ත සංහිතයි, අර්ථයේ පිණිස අනුන්ගේ යහපත පිණිසට පිණිස පවතින්නේ නැහැ. ඒ වගේම ඒවා අමනාපයි, අහන්න කැමති නැහැ මිනිස්සු. අබේ රාජකුමාරේ, මං එහෙම වචන ප්‍රකාශ කරන්නේ නැහැ. අබේ රාජකුමාරේ, මේ ලෝකේ භූතයි සත්‍යයි අත්ත සංහිතයි වෙච්ච දේවල් ඇත්ත දේවල් අන්‍යයන්ගේ යහපතට හේතු වෙන දේවල්. හැබැයි මිනිස්සු අහන්න කැමති නැහැ. අකමැති වුණාට කාලෙන් කාලය බලලා, සුදුසු කාලය බලලා, සුදුසු අවස්ථාව බලලා අනුකම්පාවෙන් මම මේ වචන ප්‍රකාශ කරනවා. අබේ රාජකුමාරේ, මේ ලෝකේ තියෙන වචන අභූතයි අසත්‍යයි. අභූතයි අසත්‍යයි අත්ත සංහිතයි යහපතට හේතු වෙන්න පුළුවන්. මිනිස්සු අහන්නත් කැමති වෙන්න පුළුවන්. හැබැයි අභූත අසත්‍ය දේවල් මං කවදාවත් එහෙම වචන දේශනා කරන්නේ නැහැ. අබේ රාජකුමාරේ, තව වචන වර්ගයක් තියෙනවා, භූතයි සත්‍යයි ඇත්ත වෙච්ච දේවල්, හැබැයි අනත්ත සංහිතයි අනුන්ගේ අර්ථය පිණිස හේතු වෙන්නේ නැහැ. ඒ අනර්ථ සංහිත වචන මිනිස්සු අහන්නත් ආසයි, ඇත්තත් එක්ක අහන්නත් ආසයි. ඒ වුණාට අනර්ථය පිණිස පවතින්නේ ඒව මම දේශනා කරන්නේ නැහැ. අබේ රාජකුමාරේ, මේ ලෝකේ වචන වර්ගයක් තියෙනවා, භූතයි සත්‍යයි වෙච්ච දේවල් ඇත්ත දේවල් අත්ත සංහිතයි අහන කෙනාගේ දියුණුවට, අභිවෘද්ධියට, අර්ථයට හේතු වෙනවා. ඒ වගේම මිනිස්සු අහන්නත් ප්‍රියමනාපයි. මං මේ වචන නිතරම දේශනා කරනවා. දැන් බලන්න ඔක්කොම වචන වර්ග කීයක්? හයක්. මේ වචන වර්ග හයෙන් ලෞතර බුදුරු දේශනා කරන වචන වර්ග මොනවද? භූත සත්‍ය අර්ථ සංහිත ප්‍රියමනාප වචන
භූත සත්‍ය අර්ථ සංහිත අප්‍රියමනාප වචන. එතකොට බලපුවාම ලෞතර බුදුරු ප්‍රියවන් ප්‍රියමනාප වචන දේශනා කරනවා. අප්‍රියමනාප වචන දේශනා කරනවා. හැබැයි මේ ප්‍රියමනාප වචනයත් අප්‍රියමනාප වචනයත් දෙකම සත්‍ය වෙන්නත් ඕනේ, අර්ථ සංහිත වෙන්නත් ඕනේ. මොකද අර්ථ සංහිත වෙනවා කියන්නේ අහං ඉන්න කෙනාට යහපතක් සැලසෙන්න ඕනේ, අහං ඉන්න කෙනාට අභිවෘද්ධියක් සැලසෙන්න. දැන් මේ දවස්වල අර ධර්ම දේශනාවක් තියෙනවා, නිතර මම දකිනවා මාධ්‍යවල නිතර නිතර ජනමාධ්‍යවල යනවා. ඒකේ තියෙන්නේ මේ ප්‍රසිද්ධ ස්වාමීන් වහන්සේ කෙනෙක්ගේ ධර්ම දේශනා ශෛලිය අනුකරණය කරලා ඔය ගමේ ගොඩේ කතා ටිකක් මෝල් ගහක පූජා කරන්න ගිය කතාවක්, ඊට පස්සේ නෝනයි මහත්තයා අතර රණ්ඩු දබර වෙන කතාවක්, ඔය වගේ දේවල් රාසියක් තියෙනවා. ඒත් යෙද්දි ගෞරවණීය අපේ ලොකු ස්වාමීන් වහන්සේලා නායක ස්වාමීන් වහන්සේලා පවා හරි ලස්සන ධර්ම දේශනාවක් කියලා මේක බෙදා හරිනවා. මමත් ඉතින් අපේ ලොකු හාමුදුරු කෙනෙකුත් ඔක බෙදා හැරලා තිබ්බා. මාත් ඇහැව්වා. බලපහම ධර්මය නැහැ. හැබැයි මිනිස්සුන්ට හරි ප්‍රියයි මනාපයි. මිනිස්සු කැමති. මිනිස්සු අහන්න කැමති ප්‍රියමනාපයව තියෙනවා. හැබැයි ඒව ධර්මය නෙමෙයි. ඒව බුදුවරු දේශනා කරන්නේ නැහැ. ඒ වාර්ථයේ පිරිස බව දෙන්නේ නැහැ. ඊට පස්සේ අබේ රාජ කුමාරයාට පින්වත්නි හරි පුදුමයි. අබේ රාජ කුමාරයා අහනවා, භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ මෙහෙම සූදානම් වෙනවා. බ්‍රාහ්මණ පඬිතෙක් හරි, ශාස්ත්‍රීය පඬිතෙක් හරි, ගෘහපති පඬිතෙක් හරි, ශ්‍රමණ පඬිතෙක් හරි, ඒ කාලේ පඬිතු වර්ග හතරයි. පළවෙනිය බ්‍රාහ්මණ පඬිතයෝ, දෙවෙනිය ශාස්ත්‍රීය පඬිතයෝ, තුන්වෙනිය ගෘහපති පඬිතයෝ, හතරවෙනිය ශ්‍රමණ පඬිතයෝ. ඔය පඬිත හතර වර්ගයෙන් මෙහෙම කෙනෙක් ඇවිල්ලා මගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් මම මෙහෙම උත්තර දෙනවා. එහෙම උත්තර දෙද්දී මෙහෙම ඇහුවොත් මම මේ විදිහට උත්තර දෙනවා. අර විදිහේ ප්‍රශ්නයක් ඇහුවොත් මම ඒ විදිහට උත්තර දෙනවා. ඒ අහද්දි මෙහෙම මගෙන් පෙරලා ඇහුවොත් මම මෙහෙම කියනවා. අන්න එහෙම ඔබ වහන්සේ සූදානම් වෙනවද වේලාසනින්? දැන් මේ අබේ රාජකුමාරයාට අදහ ගන්න බෑ. එයා මෙච්චර කාලයක් බුදු කෙනෙක් කියලා හිතාගෙන හිටියේ නිගණ්ඨනාත පුත්ත. නිගණ්ඨනාත පුත්ත කියන එයාගේ බුදුහාමුදුරුව මාස 4ක් මහන්සි වෙලා හදපු ප්‍රශ්නේ මෙච්චර ලොකු එකක් කියලා හිතේ තියාගෙන ඉන්නේ ඇහුවා. අහපු ගමන් පෙරදරන. ඉතින් අබේ රාජකුමාරයා අහනවා, ඔබ වහන්සේ සූදානම් වෙලාද ඉන්නේ ප්‍රශ්නයක් අහපුවම උත්තර දෙන්නේ මෙහෙමයි කියලා. බලන්න අපේ බුදුරජාණන් වහන්සේගේ තියෙන ආශ්චර්යය. බුදුරජාණන් වහන්සේ අහනවා, අබේ රාජකුමාරේ මං අහන්නම් ප්‍රශ්නයක් ඔබෙන්. අබේ රාජකුමාරයා පින්වත්නි රතිකයේ, රතිකය කියන්නේ කාටද? මේ වාහන ගැන හොඳ අවබෝධයක් තියෙන කෙනා. වාහනවල රෝද ගැන, වාහනවල තියෙන සියලුම කොටස් ගැන, ක්‍රියාකාරීත්වය ගැන සහ පැදවීම ආදී සියල්ල ගැන හොඳ වැටහීමක් තියෙනවා. අබේ රාජකුමාරයෝ ඔබෙන් ඇවිල්ලා කවුරු හරි අහනවා, මෙන්න මේ අවයවය කුමක්ද, මේ කොටස කුමක්ද, ඔබ වේලාසනින් පුහුණු වෙනවද මේ ප්‍රශ්නේ හැවොත් මම මේ උත්තරේ දෙනවා කියලා, අර ප්‍රශ්නේ හැවොත් මම මේ උත්තරේ දෙනවා වාහනේ ගැන කියලා ඔබ පුරුදු වෙනවද, පුහුණු වෙනවද? අනේ ස්වාමීනි, මම මොකටද එහෙම පුහුණු වෙන්නේ? මොකද මේ ප්‍රදේශයේම ප්‍රසිද්ධයි මම රත් ගැන බොහොම හොඳින් දන්න රතිකේ කියලා. එනිසා ස්වාමීනි, මං එහෙම සූදානම් වෙන්න අවශ්‍ය වෙන්නේ මම රතේ ගැන හොඳටම දන්නවා. අන්න ඒ වගේ තමයි අබේ රාජකුමාරය. විශ්වේ යම් ධර්ම ධාතුවක් තිබේද මම මේ ධර්ම ධාතුව අවබෝධ කරලා තියෙන්නේ. ඒ නිසා වේලාසනින් සූදානම් වෙනවා කියලා එකක් මට අවශ්‍ය වෙන්නේ නැහැ කියලා ප්‍රකාශ කරනවා.
දැන් මෙතනදී අපිට ගැටලුවක් ඇති වෙනවා. අබේ රාජකුමාරයා ඇහුවේ නැහැ ප්‍රශ්නයක් වින්වන්නේ. මොකක්ද අහන්න ඕන ප්‍රශ්නේ? අබේ රාජකුමාරයා ඥානවන්තෙක් නම් අහන්න ඕන, ස්වාමීනි මට ධර්ම ධාතුව කුමක්දයි දේශනා කරන සීක්වා. ඒ ධර්ම ධාතුව අවබෝධ කරගත්ත කෙනාට මොන ප්‍රශ්නේ හැවත් උත්තර දෙන්න පුළුවන්නේ? ස්වාමීනි මට ධර්ම ධාතුව දේශනා කරන සීක්වා කියලා කෝ මෙයා ඉල්ලුවේ නැහැ. එක එක්කෙනාගේ බුද්ධි මට්ටම් විවිධාකාරයි. එක එක්කෙනාට ධර්මයේ ගැන තියෙන නැඹුරුව වමනාව අවබෝධ කරගන්න ඕන කරන අවශ්‍යතාවය විවිධාකාරයි. ඒ නිසා එහෙම හැවෙන්නේ බිනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ එතනදී ධර්ම ධාතුව විස්තර කරේ නැහැ. මොකද්ද ධර්ම ධාතුව කියලා කියන්නේ? ලෞතර බුදුරජාණන් වහන්සේගේ අවබෝධය තමයි ධර්ම ධාතුව. දැන් අපි මේ ධර්ම දේශනාවට වැඩම කරද්දී දුර බැලර ගෙවාගෙන ගියා. එද්දී අපේ පොඩි හාමුදුරුව මට කිව්වා, ලොකු ස්වාමීන් වහන්සේ බලන්න අන්න අතන බුද්ධියේ සරණයි කියලා බෝඩ් එකක් ගහලා කියලා. දැන් මේ අද එද්දී වෙච්ච වෙනදා මේ නිවසට බුදු සරණයි කියලා ගහන්නේ ගෙවල් වල මිනිස්සු. දැන් අද එද්දී ගහන තිබුණා අතරතුරේ තැනක මේ නිවසට බුද්ධියේ සරණයි කියලා. මගෙන් ඇහුවේ ඇයි කියලා. පින්වත්නි, මේ කාලේ සමහර මිනිස්සු අහංකාරකම උඩගුකම හින්දා මේ තමන් හිතන දේ ධර්මය කියලා හිතනවා. ලෝතර බුදුරු මේ ලෝකයට ධර්මය දේශනා කළානේ බුදු පියාණන් වහන්සේ. ඒ ධර්මය වෙනසෙන්න නොදී මහ රහතන් වහන්සේලා සංගායනා තුනකින් ආරක්ෂා කරලා අද දක්වා පවිත්‍රව පිරිසිදුව පවත්වගෙන එනවා. දැන් ඔය ගහලා තිබුණ එක මුද්‍රණය කරලා එල්ලලා තිබිච්ච එක ඔයිට කලින් ඔය සිද්ධිය ගැන මට අහන්න ලැබුණා. පිරිසක් කියාගෙන යනවා පින්වත්නි, බුදු සරණයි කියලා කියන්නේ බුද්ධ කියලා කියන්නේ බුද්ධියට. බුද්ධ කියන්නේ මොකටද? බුද්ධියට. ඒනිසා බුදු සරණයි කියලා කියන්නේ තමන්ගේ බුද්ධියේ පිහිට තමන්ට ගන්නට. දැන් එහෙම තේරුම් ගත්තු බොහෝම අල්ප බුද්ධියක් තියෙන ධර්මයේ කියන එකේ රස්නේ සෙනෙහසවත් ලැබිච්ච නැති කෙනෙක් තමයි ඔය පාරේදී ගියක් ගාවේ ඉඳලා තිබ්බේ මෙම නිවසට බුද්ධියේ සරණයි කියලා. පින්වත්නි, මේක නිවැරදිද? බුද්ධ කියලා කියන්නේ අවබෝධයටයි නම. අවබෝධයට තමයි නම. එම අවබෝධය ලැබූ උත්මයාණන් වහන්සේට අපි කියනවා බුද්ධ කියලා. විවරණයක් තියෙනවා අටුවේ චතුසු මග්ගේසු ඥානං. බුද්ධ කියලා කියන්නේ මාර්ගඵල හතරෙන් නුවණ. ඒ මාර්ගඵල හතරෙන් නුවණ බුද්ධ භාවය. බුද්ධ භාවයේහි ප්‍රභේද තුනක් වෙන් කරනවා. ශ්‍රාවක බුද්ධ නැත්නම් අරහත් බුද්ධ කියනවා. ඊට පස්සේ පච්චේක බුද්ධ කියලා කියනවා. ඊට පස්සේ සම්මා සම්බුද්ධ කියනවා. මේ සියලු දෙනාම, ඒ කියන්නේ රහතන් වහන්සේලාත්, පසේ බුදු පියාණන් වහන්සේත්, ලෞතර බුදුරජාණන් වහන්සේත් තුන් දෙනාම රහතන් වහන්සේලා. හැබැයි පින්වත්නි, ලෞතර බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරද්දී විශ්වයම අවබෝධ කරනවා. යවතකං ඤෙය්‍ය මණ්ඩලං තාවතකං ඥාන මණ්ඩලං. යම්තා විශ්වය අවබෝධ කළ යුතුයි කියලා විහිදිලා තියෙනවද කරුණ? මේ අවබෝධ කළ යුතුයි, මේ දත යුතුයි, මේ දත යුතුයි කියලා. තාවතකං ඥාන මණ්ඩලං, ලෞතර බුදුරජාණන් වහන්සේගේ නුවණ ඒහා සමානවම පැතිරෙනවා. මොකක්ද මේ කියන්නේ? අවබෝධ නොකළ දෙයක් නැහැ. අවබෝධ නොකළ දෙයක් නැහැ කියන්නේ සබ්බඤ්ඤෝ. පාලි වචනේ සබ්බඤ්ඤෝ. ඒ කියන්නේ සබ්බ කියලා කියන්නේ සියල්ල, ඤ කියලා කියන්නේ අවබෝධ කරගන්න. සියල්ල අවබෝධ කරගත්තා ලෝතර බුදුරජාණන් වහන්සේ. එතකොට අවබෝධ නොකළ දෙයක් නැහැ. ඒ නිසා කියනවා සම්මා සම්බුදුරජාණන් වහන්සේ.
වහන්සේ. පච්චේක බුද්ධ කියලා කියන්නේ ඇයි? අපි ඔක සිංහලට ගත්ත කියන්නේ පසේ බුදු. සමහර දරුවෝ අහලා තියෙනවා ඇයි මේ පසේ බුදු කියලා කියන්නේ? ඒගොල්ලන්ට අර පසේ කියද්දි පස් ගැන හැඟීමක් එන්නේ. පොඩි ළමයි පච්චේක කියලා කියන්නේ පින්වත්නි, ඒක අපිට ප්‍රති ඒක කියලා ගන්න පුළුවන් හුදෙකලා කියන අර්ථය. පසේ බුදු රජාණන් වහන්සේ නමක් තමන් වහන්සේ විසින්ම අවබෝධ කරගත්තට අන්‍යයන්ට පින්වත්නි බෙදලා වෙන් කරලා මේ ධර්ම ධාතුව දේශනා කරන්න දක්ෂ වෙන්නේ නැහැ. පසේ බුදුරු ධර්මයේ දේශනා කරනව නැත්තේ නෑ. කාමයන්ගේ ආදීනව සතර අපායේ දුක ස්වර්ගයට යන්නේ හැටි ඔය ටික දේශනා කරනවා. දන් දුන්නහම දෙව්ලොව උපදිනවා, භාවනාවෙන් බ්‍රහ්ම ලෝකෙට යන්න පුළුවන්, ආලාර කාලාම උද්දකරාම පුත්තත් ඒ ටික කිව්වා. මොකද්ද බැරි දේශනා කරන්න? සද්දාහට්ටම සසර දුකින් මිදෙන ක්‍රමේ දේශනා කරන්න බෑ. වෙන කෙනෙක්ට අවබෝධ වෙන විදිහට පැහැදිලි කරලා දෙන්න බෑ. මොකක් නිසාද? ලෞතර බුදුවරයෙක්ට පිහිටන මහා ඥාන හයක් පසේ බුදුවරයෙක්ට නැහැ. පළවෙනි එක තමයි ඔය කියපු සබ්බඤ්ඤත ඥාන. සියල්ල අවබෝධ කර සරුවඥතා ඥාන නැහැ. දෙවෙනි එක අනාවරණ ඥාන. මොනවා හරි අවබෝධ කරන්න ගියාම වැහෙනවනේ සමහරුගේ ඥාන මාර්ගය මට ඉංහා තේරෙන්නේ නැහැ කියනවා. එහෙම ආවරණේ වීමක් පින්වත්නි ලෞතර බුදුරුන්ට නැහැ. හැබැයි පසේ බුදුරුන්ට යම් යම් කරුණ අවබෝධ කරන්න ගියාම ආවරණේ වෙනවා ඥාන මාර්ගය. ඊළඟට පින්වත්නි ආසයානුසය ඥානය. අනන්ත සංසාරේ බව කෝටි ප්‍රකෝටි ගණනකට, මහා කල්ප කෝටි ප්‍රකෝටි ගණනකට එහා පැත්තේ ඉඳලා සංසාර ගමනේදී මෙයාගේ හිත නැඹුරු වෙලා තිබෙන්නේ කොයි ක්ලේශ ධර්මයන්ටද? මෙයාගේ සිතේ ඇතුලේ ආසය අනුසය කොහොමද පවතින්නේ? ඒක දකින්නේ නැතුව අවබෝධ කරවන්න ධර්ම දේශනා කරන්න බෑ. ඊළඟ එක ඉන්ද්‍රිය පරෝපරියත් ඥානයි. සද්ධා සති විරිය සමාධි ප්‍රඥා කියලා තියෙනවා අවබෝධයට හේතු වෙන ඉන්ද්‍රිය. අපි දන්නේ පංචේන්ද්‍රිය කිව්වම ඇහැ කන නාසය දිව කය. ඒවත් ඉන්ද්‍රිය තමයි. ලෝකේ ගැන දැනීම ලැබෙනවා. ඇහින් රූප ගැන දැනීම ගන්නවා, කනින් ශබ්ද අහලා දැනීම ගන්නවා, දැනීම දෙනවා. නිවන් මාර්ගයට අවශ්‍ය කරන දැනීම ලබා දෙන්න අධිපති ධර්ම ඉන්ද්‍රිය ධර්ම රූපයට ශ්‍රද්ධාව සතිය විරිය සමාධිය ප්‍රඥාව කියලා පහක් තියෙනවා. මෙන්න මේ කියන ඉන්ද්‍රිය ධර්ම සංසාරේ දියුණු කරගෙන ආවේ කොහොමද? කොතෙක් වැඩිලාද, කොතෙක් පිරිහිලාද, කොතෙක් දියුණු වෙලාද? මේ ගැන පින්වතුනි අවබෝධ කර ගැනීම ශක්තියක් පසේ බුදුරුන්ට නැහැ. ලෞතර බුදුරුන්ට පමණයි. ඊළඟට කියනවා මහා කරුණා සමාපatti ඥානය. මහා කරුණාව ਸਰුවඥතා ඥානයෙන් මිශ්‍ර නිසායි මහා කරුණාව කියන්නේ. අලුයම් කාලයේ නැගිටලා බුදුරජාණන් වහන්සේ සමාවත්තට සමවැදිලා පින්වත්නි ලෝකේ බලනවා. ලෝකේ බලද්දී බලන බැලීමේ විශේෂත්වයක් තියෙනවා. ධර්මය අවබෝධ කරන්න පුළුවන් අය ඒ බුද්ධ ඥානයට අනුව පසේ බුදුරුන්ට හිම බලන්න බෑ. පින්වත්නි සමහරු අහනවා ඒ බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලෝකෙ පහළ වෙලා මිනිස් ඔක්කොම නිවන් දැක්කේ නැහැ. එහෙම බුදුබණ කියන දේ හැමෝටම පුළුවන් නම් අවබෝධ කරගන්න. ජේතවනාරාමෙන් එළියට දකුණු ශ්‍රී පාදයේ තියලා අහුවෙන අයට බණ කියන්න ඕනේ. ඒක හරියන්නේ නැහැ. අවබෝධ කරන්න පුළුවන් අයට විතරයි මේ ගැඹුරු ධර්මය. ඒකයි කිව්වේ අයං ධම්මෝ පඤ්ඤාතානං. ප්‍රඥාවන්තයින්ට නුවණ තියන අයට මේ ධර්මය, ප්‍රඥාව නැති අයට මේ ධර්මය කීවට වැඩක් නැහැ. නායං දුප්පඤ්ඤස්ස දුස් ප්‍රඥාන්ට මේ ධර්මය ගැලපෙන්නේ නැහැ. ඒ නිසා කාට හරි ධර්මය ගැන කැක්කමක් උමනාවක් ඇති වෙනවා නම් මොකක් හින්දාද? ඒ මනුස්සයා ප්‍රඥාවන්තයෙක් හින්දා. නැත්තං ඇල්මක් කියන්නේ නැහැ. ඊළඟට ඊළඟ ඥානයේ පින්වත්නි යමක මහා පාටිහාර ඥානය.
කියන්නේ යමා මහ පෙළහර. යම කියලා කියන්නේ දෙකට. ඔබ දන්නවා පෙළහර දෙකක් එකවර එක් චිත්තක්ෂණයක මාරු වෙමින් කරන ප්‍රාතිහාර්ය. ඒ ඥානයන් පසේ බුදු කෙනෙක් නැහැ. විශේෂයෙන්ම පින්වත්නේ ලෞතර බුදු කෙනෙක්ගේ බුද්ධ ඥාන කියලා ගන්නෙ ආසයානුසය සහ ඉන්ද්‍රිය පරෝපකාරී ඥාන. මේ දෙක පිළිතලා නැති හින්දා පසේ බුදු පියාණන් වහන්සේලාට අන්‍යයන්ට අවබෝධ වෙන පරිදි ධර්ම ධාතු විග්‍රහ කරන්න බෑ. හැබැයි බුදුවරුන්ට පුළුවන් ලෞතර බුදුවරුන්ට. එතකොට රහතන් වහන්සේලා කොහොමද? ඒ අයට කියනවා ශ්‍රාවක බුද්ධ. ලෞතර බුදු කෙනෙක්ගේ දේශනාව අහලා මාර්ගඵල අවබෝධය ලබන කෙනා. හැබැයි පසේ බුදුවරුන්ට අන්‍යයන්ට අවබෝධ කරන්න බැරි වුණාට රහතන් වහන්සේලාට පුළුවන්. ඒක රහතන් වහන්සේලා දේශනා කරන්න පින්වත් ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ටිකම නැවත. එහෙම නැතුව උන්වහන්සේලා ධර්ම ධාතුව බෙදලා විග්‍රහ කරන්න සමත් වෙන්නේ නැහැ. දැන් එතකොට සමහර කට්ටිය මේ කාලේ අහනවා නේද, රහතන් වුණු කෙනෙක් කොහොමද බණ කියන්නේ? අහන්නේ නැද්ද? අපිට දේශනා කරන්නේ නම් රහතන් වහන්සේ කෙනෙක්. ඒ උන්වහන්සේ රහතන් වහන්සේ කෙනෙක්. එයා සිව්පිරිසිඳියා ලබලා. එයා මහරහත් කෙනෙක්. රහතන් වුණු අය ධර්මයේ දන්න අය. සමහර මෙහෙම කියනවා පින්වත්නි, රහත් වුණා කියලා බෑ. ධර්ම ධාතුව විග්‍රහ කරන්න. ඒ දේශනා කරන්නේ ලෞතර බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නෙමෙයි නම් ඒක බොරුවක්. පසේ බුදු බවට පත් වෙලා ධර්ම ධාතුව විග්‍රහ කරන්න බැරි නම් අන්න ඇයට පැහැදිලි විදිහට, අන්න ඇයට අවබෝධ වෙන විදිහට රහත් වුණා කියලා කොහොමද බුද්ධ ධර්මයේ සරුවාකාරයෙන් අවබෝධ කරන්නේ? රහතන් වහන්සේලා චතුරාර්ය සත්‍ය අවබෝධ කරනවා. සසර දුකින් මිදෙන්න ඕන කරන ප්‍රමාණය අවබෝධ කරනවා. කෙලෙස් නසා ගන්න ඕන ප්‍රමාණය අවබෝධ කරනවා. හැබැයි විශ්වයම අවබෝධ කරන්නේ නැහැ. මේ සමහර අය ඉන්නවා අපි ධර්මය දන්නානේ, අනිත් අය නම් ධර්මය දන්නේ නැහැ කියලා නිතර කියනවා. එම උපාසක මහත්තයෙක් හිටිය පින්වත්නි, මං ඉන්න ධර්ම ආශ්‍රමයේ කිට්ටුවා. හරි ගැඹුරුය කියලා ප්‍රශ්න හදාගෙන ඇවිදilla අපෙන් අහනවා. මේ එයා ඒ වගේම පිළිත් කියන්නේ හැම ගිහාම අනිත් අයගෙන ප්‍රශ්න අහනවා. ඒගොල්ලෝ ධර්මයේ ඉගෙන ගන්නේ අනිත් අයත් එක්ක තර්ක විතර්ක කරන්න පොඩි ලාමක ආස්වාදයක් ලැබෙනවා ඒක තුළින්. දවසක් ওই පිරිත් මණ්ඩපයකට ගිහිල්ලා ගිහි පිරිත් තියෙනවානේ. ඒව හරි හොඳයි, ඒවට දොස් කියනවා නෙමෙයි. පුද්ගලයාගේ ලාමක බව මම කියන්නේ. ඉතින් එයා ප්‍රශ්න ඇහුවලු ඇහුවලු අහන එක ප්‍රශ්නකටවත් උත්තර හම්බුන්නේ නැලු එයා දෙන්නා. හැබැයි එක ප්‍රශ්නයක් ඇහුවලු උපාසක කෙනෙක් ඒකට නම් ටිකක් හිර වුණා කියලා කිව්වා. මං එහෙම මොකද්ද උපාසක මහත්තයා ප්‍රශ්නේ? නෑ නෑ මම ඒකට අතෑරියේ නෑ, මමත් ඒකට උත්තර දුන්නා කිව්වා. ෂේප් වුණා කොහොම හරි. ගැටලුවක් නෑ කිව්වා. මං එහෙම කමක් නෑ මට කියන්න. නෑ මේ කෙනෙක් මගෙන් ඇහුවනේ අපේ හාමුදුරුවනේ මුලින්ම බුද්ධ රූපේ හැදුවේ කවුද කියලා. ඉතින් මමත් ඉතින් අතෑරියේ නෑ, මමත් බුද්ධ රූපං සකලං සදා වූ කවුද නොදන්නේ. මම හිතාගත්ත අද දල කඩන්න ඕනේ මේ සර්පයා කියලා. ඊට පස්සේ මම කිව්වා පින්වත්නි, බලන්න උපාසක මහත්තයා, මේ මහා උපාසක මහත්තයා කියලා මිනිස්සු ඉන්නවා මේ සමාජයේ. ගාතාවක තේරුමක් දන්නේ නැහැ. ඒක නේකනේ අපි හාරන කියලා ඉතින් මාත් එක්ක කිව්වා. ඊට පස්සේ මම කිව්වා බලන්න දැන් ওই ගාතාවේ තේරුම. වන්දාමි චේතියං සබ්බං. වන්දාමි වන්දිමි චේතියං සබ්බං සියලු චෛත්‍ය. සබ්බටානේසු පටිත්තිතං. සියලු තන්හිම පිහිටියාව. ශාරීරික ධාතු බුදුරජාණන් වහන්සේගේ හරි රහතන් වහන්සේලාගේ හරි ශරීර කොටස්. කේශ ධාතු වෙන්න පුළුවන්, දන්ත ධාතු වෙන්න පුළුවන්, අස්ථි ධාතු මොනවා හරි ශරීර කොටස්. මහා බෝධි බෝධිරාජානම් වහන්සේ බුද්ධ රූපං සකලං සදා කියලා තියෙන්නේ. සකලං බුද්ධ රූපං සදා කියලා හදාගන්න. සකලං සියලු සියලු බුද්ධ රූපද සදා කියන්නේ සදාකාලික. බලන්න උපාසක මහත්තයා මේක තේරුම් ගන්න බැරි මෝඩයෝ
මහෝපාසක මහත්තයලා කියලා හිතේ තියාගෙන සකලම් වාස් තමයි බුද්ධ රූපේ හැදුවේ කියලා හිතන් ඉන්නවා නේ කියලා මං කිව්වා. මේක මේ හෙලා දැකීමේ අරමුණින් නෙමෙයි. දැන් බලන්න ලෞතර බුදුරු කියන වචන කිව්වා නේද? අමනාප වෙන්න පුළුවන්, අප්‍රිය වෙන්න පුළුවන්, හිත රිදෙන්න පුළුවන්. හැබැයි අවස්ථාව බලලා ඒ වචන කියන්න ඕන පුද්ගලයාට යහපතක් වෙනවා. නැගිට්ටා, සරම හෙට මෙහෙට කළ ඇල්ල ගත්තා, මං යනවා කිව්වා. සති හතරක් පන්සලට ආවා. පස්සේ ටිකෙන් ටික ටිකෙන් ටික තේරුම් ගත්තා එයාත් ධර්මය දන්නේ නැහැ කියලා. දැන් මං එදා එහෙම කළේ නැත්නම් එයාට කවදාවත් තේරුම් ගන්න හම්බෙන්නේ නැහැ එයා දන්නේ නැති කෙනෙක් කියලා. හොඳින් කිව්වට, ප්‍රියමනාප වචනකින් කිව්වට සමහරුන්ගේ අධ්‍යාත්මයට එකකාව දෙන්නේ නැහැ. එනිසා බුදුවරුන් අනුගමනය කරන ලෞතර බුදුරන්ගේ ශ්‍රාවකයෝනි අපි හිමින් හිමින් අවස්ථාව හරලා සමහර වෙලාවට පින්වත්නි අප්‍රියමනාප වචන කියනවා. ඉතින් මේ දේශනාව මෙහෙම වුණාම අබේ රාජකුමාරයා බොහෝම සතුටට පත් වුණා. අබේ රාජකුමාරයා කිව්වා, ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්ස, මේක හරියට වහලා ආවරණය කරලා තිබිච්ච දෙයක්, විවෘත කරලා පෙන්නුවා වගේ වැඩක් ඔබ වහන්සේ කළේ. හරියට නිකන් කළුවරේ එහෙ මෙහෙ මොකුත් පේන්නේ නැතුව හිටපු කෙනෙක්ට තෙල් පහනක් ගෙනල්ලා පත්තු කළා වගේ වැඩක් ඔබ වහන්සේ කළේ. අන්ධකාරේවා තේල පජ්ජවතං ධාරේය චක්කුමන්ත රූපානි දිස්සන්ති, ඇස් තියන අයට රූප පේන්නේ කියලා. ඒ විතරක් නෙමේ, හරියට මම්මුලා වෙලා යන්න ඕන පාර හොයාගන්න බැරිව හිටපු අතරමං වෙච්ච මිනිස්සෙට ඔබ වහන්සේ හරි පාර පෙන්නවා වගේ. අභික්ඛන්තං භවෝතම, හරිම ලස්සනයි පින්වත් ගෞතමයන් වහන්සේ, හරි විශිෂ්ටයි ඔබ වහන්සේ මේ ධර්මයේ දේශනා කරපු විදිය. ඒ නිසා ස්වාමීනි, අද ඉඳලා අජ්ජ තග්ගේ පානු පේතම් මම මැරණකම්ම ලෞතර බුදුරජාණන් වහන්සේව සරණ ගිය. ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කළ වදාර සී සද්ධර්මයේ සරණ ගිය. ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කළ මඟ ගිහිල්ලා මාර්ගඵල ලබන්නට උත්සාහ කරන සහ මාර්ගඵල ලද මහා සංඝරත්නය සරණ ගිය. උපාසකයෙක් ලෙස දරා ගන්නාසේකවා කියලා වන්දනා කළා. එව්වේ වාද කරන්න පරද්දන්න අන්තිමට අබේ රාජකුමාරයා ලෞතර බුදුරජාණන් වහන්සේගේ උපාසක මහත්මයෙක් බවට පත් වුණා. එනිසා පින්වත්නි, කාල වේලාව අනුව මම දැන් දේශනාව නිමා කරන්න සූදානම් වෙන්නේ. මේ බොහෝම පුණ්‍යවන්ත මහත්මයෙක් තමයි මේ ධර්ම දේශනාව සූදානම් කරලා තියෙන්නේ. මට මෙතන නම ලැබිලා නැහැ. මම හිතන්නේ මේ පින්වතුන් කියාවේ ගැන. මේ මහත්මයා බොහෝම ධර්මය ගැන ලැබියාවක් තියෙන කෙනෙක් කියලා අපේ ගෞරවනීය ලොකු ස්වාමීන් වහන්සේ පැහැදිලි කළා. ඒ වගේම මේ ධර්ම දේශනාවෙන් අනතුරුව මේ පින්වත් සියලු දෙනාටම මහා දානයක් දන්සලක් සූදානම් කරලා තියෙනවා කියලා සිහිපත් කළා. මේ පින්කමට අපිට ආරාධනා කරන්න සම්බන්ධීකරණ කටයුතු සිද්ධ කළේ අපේ මීගමුවේ උන්වහන්සේ මං හිතන්නේ අමිතානන්ද ගෞරවනීය ස්වාමීන් වහන්සේ. ඒ වගේම මේ සඳහා අපට කතා බහ කරලා ආරාධනා කළා අතිපූජනීය අපේ නායක ස්වාමීන් වහන්සේ, වන්දනීය පූජනීය පූජ්‍ය දොඩන්දුවේ ආනන්ද තිස්ස නායක ඉස්තවරයන් වහන්සේ. ඒ උත්තමයන් වහන්සේලාට අද මේ ධර්ම දේශනාවෙන් ලැබෙන පින පින්වත් ඒකාන්තයෙන්ම හිමි වෙනවා. උන්වහන්සේලාගේ ජීවිත සුවපත් කර ගැනීම පිණිස අවසාන වශයෙන් ඔබත් මෙහෙම මතක තියාගන්න පින්වත්නි, මේ සංසාරයේ අපිට ධර්මය ලැබෙන්නේ හරිම කලාතුරකින්. බුදුබණ කියලා වෙන වෙන දේවල් අහන කාලේ වැය කරන්න එපා. ත්‍රිපිටකය කියවන්න, ත්‍රිපිටකය ඉගෙන ගන්න. ධර්මදර විනේදර මාතිකාදර භික්ෂුන් වහන්සේලා තාම ලෝකේ ඉන්නම්. ඒ ස්වාමීන් වහන්සේලාගෙන් එහෙම නැත්නම් ඒ ගිහි ඇත්තන්ගෙන් කල්යාණ මිත්‍ර භාවයෙන් ධර්මය ඉගෙන ගන්න. ලෞතර බුදුරජාණන් වහන්සේව දකින්නේ ධර්මය තුළින්නේ.
බුදුහාමුදුරුව අදටත් අපිට දකින්න පුළුවන් බුදුරජාණන් වහන්සේගේ ධර්ම දේශනා 18,000කටත් වඩා ත්‍රිපිටකයේ ඇතුළේ තියෙනවා. අපිට තේරුම් ගන්න. ඒ නිසා ඔබ අද මේ ධර්මයේ ශ්‍රවණය කළ මොහොතේ හිතට අදිෂ්ඨානයක් ඇති කරගන්න. මම නියම බෞද්ධෙක් විදිහට ධර්මයට නැඹුරු වෙනවා. ධර්ම දේශනා 100ක්වත් මම ඉගෙන ගන්නවා. කොහොම හරි මේ ජීවිතයේ තුල යමක්ද ලෝතර බුදුරජාණන් වහන්සේ ලෝකයට දේශනා කළේ ඒ දේශනා කළ අසංකත නිවන ස්පර්ශ කරන්නට මම අදිෂ්ඨාන කරගන්නවා. අද බණ ඇසූ පිණක් මට නිර්වාණ අවබෝධය පිණිසම හේතු වේවා වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගන්නවා. මේ වගේ ආකාශස්ත භූමස්ත සියලුම දෙවියන්ටත් මේ පින අනුමෝදන් කරනවා. සියලු දෙවියෝ මේ පින් ලබත්වා සැපේටම පැමිණෙත්වා උපමාව උතුම් නිර්වාණ අනුභවයේ නිවි සැනසෙත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරා. ඒ වගේම මේ දායකත්වයේ දරණීය පුණ්‍යවන්ත මහත්මයා ඇතුළු පිරිසගේ සියලු ඥාතීන්ටත් මේ විහාර පරම්පරාවේ අපවත්ී වදාළ ස්වාමීන් වහන්සේලා සිටිනවා නම් වහන්සේලාටත් මිය පරලොව ගිය අභව ප්‍රාප්ත වූ ඔබගේ සියලුම ඥාතීන්ට හිතමිතුරන්ට ඒ වගේම සතුරන්ට පවා අපි මේ පින අනුමෝදන් කරමු. සියලු සත්ත්වයෝ මේ පින් ලබත්වා සැපයට පැමිණෙත්වා සුගති සම්පත් ලබත්වා සසර කතරින් මිදිය උතුම් අමා මහ නිවනින් නිවි සැනසෙත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරා. පින්වත් ඔබ සියලු දෙනාත් ඒකාන්තයෙන් දුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා දිනෙන් දින සැපයට අභිවෘද්ධියට සම්පන්නියට ලැබෙනවා මෙලව සැපවත් වේවා පරලොවද සුගතිගාමි වේවා. භවයක් භවයක් ආසා භෝගවන්ත ධනවන්ත වන්නවන්ත සැපවන්ත ශ්‍රද්ධාවන්ත ගුණවන්ත ප්‍රඥාවන්ත ජීවිතම ලබත්වා නොපමා සියලු කෙලෙස් නසා පරම පූජනීය නිකලෙස් හද මඩලක් ඇති කරගෙන දෙවියන්ගෙන් බ්‍රහ්මයන්ගෙන් පවා වැඳ ලබන පූජනීය නිර්වාණය අවබෝධ කරගෙන නිවි සැනසෙන්නට මේ පින් බලය හේතු වේවා වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. අපිට මෙතන දායකත්වය දරන පුණ්‍යවන්ත පිරිසගේ නම ලැබිලා තියෙනවා. කටාන දෙල්ගස්සන්දිය කාංචනා ෆුඩ් සෙන්ටර් අධිපති කාංචන ජයවර්ධන මහතා විසින් තමයි මෙහි දායකත්වය දරන්නේ. අරමුණ ජීවන මගේ තවත් පියවරක් ඉදිරියට තබන එතුමාට සහ පවුලේ සැමට ආශිර්වාද ලබා ගැනීම එසේම සිදු වේවා කියලා අපි සාධනාදයකින් ප්‍රාර්ථනා කරමු. සියලු දේ අතහැර කොයි මොහතක හෝ යා යුතු ගමන අප සැම යා යුතු බැවින් යන ගමන සාර්ථක කර ගැනීමට පිනෙන් ඔබේ ජීවිත පුරවා ගන්නට ධර්ම ශ්‍රවණය කිරීමටයි එතුමා ඔබට ආරාධනා කරලා තියෙන්නේ. හරි ලස්සන ආරාධනාවක්. ඒ අරමුණ ඒ ආකාරයෙන් හිට වේවා කියලා ඔබට ආශිර්වාද කරනවා. හොඳයි අපි ගාතාවන් කියමු. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාග මකිත්තිකා පුඤ්ඤම්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු සාසනං චිරං රක්කන්තු දේශනං චිරං රක්කන්තු මං පරං ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤකම්මේන මාමේ බල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තිය ඉදම් මේ පුඤ්ඤකම්මං ආසවක්ඛ්‍යාවකං හෝතු සබ්බ දුක්ඛ පමුච්ඡතු
විවාදන සිරිස නිච්ඡං මද්දපචයනෝ චත්තාරෝ ධම්මා වඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පති සග්ග සම්පති මේවච අතෝ නිබ්බාන සම්පති හිමිනාතේ සමිච්ඡතු සම්මා සම්බුදු සරණයි පින්වත් ඔබ හැම දෙනාටම සීලු දානයන් අතර වටිනාම දාහනය වන්නේ ධර්ම දානයයි. සුපිනතුනි මෙත් සදහම් විකාශයේ බාහිර පටිගත කිරීමක් වශයෙන් පුරා හෝරාවකට ආසන්න කාලයක් මෙ සද්ධර්ම දේශනාව අප ඔබ වෙනුවෙන් ඒකාත්මික කළේ කටාන ශ්‍රී ආනන්දාරාම විහාරස්ථාන පරිශ්‍රයේ සිටයි. මෙ උතුම් ධර්ම දේශනාව ලොක සත්‍යයා කෙරෙහි ඉතාම අනුකම්පාවෙන් යුක්තව දේශනා කොට වදාළ ගෞරවනීය පින්වන්ත ස්වාමින් වහන්සේ කොට්ටුකච්චියේ කුඩා කිවුල සිරි උපාලි ධර්මාශ්‍රමාධිපති ත්‍රිපිටකාචාර්ය ත්‍රිපිටක විචාරද අභිධර්ම බහනක සද්ධර්ම බහනක විචිත්‍ර ධර්මදේශක අවසරයි අතිපූජනීය ආනමඩුව බඩල්ගම විපුල සිරි පින්වත් ස්වාමින් වහන්සේට නිදුක් භාවය නිරෝගී භාවය සුවපත් භාවයම සැලසේවායි අප කවුරුත් සාදුකාර හඬනම්වා ප්‍රාර්ථනා කර සිටිමු. සාදු සාතු සාතු. සුපින්නතුනි මෙවැනි සද්ධර්ම දේශනාවන් නිරන්තරයෙන්ම ශ්‍රවණය කරමින් ඔබේ ජීවිත යහපත් කරගන්නට ආශිර්වාදින් ඒකාත්මික කරගන්නට පින් කැමැති ඔබ හැම දිනාටම ආරාධනා කරමින් බොදුනුවන්ගේ හදවතේ නාලිකාව මෙත් සදාම් විකාශය ඔස්සේ ඒකාත්මික කළ මෙත් බුද්ධ අභිවන්දනා ධර්ම දේශනාවයි මෙතකින් නිමවට පත් කරන්නේ. ඔබ හැම දිනාටම ත්‍රිවිධ රත්නේ අනන්ත ආශිර්වාදයේ රැකවරණය ප්‍රාර්ථනා කරනවා.